guys, welcome back to my YouTube channel. ඉතින් අද වීඩියෝ එකේ තියෙන්නේ කොහොමද හරි විදිහට කොණ්ඩේ ඔයිල් කරන්න කියලා. ඉතින් ඔයාලට හිතෙන්න පුළුවන් මොකද ඔයිල් කරන්න එකේ ඉතර හිතන්න තියෙන්නේ ඔයිල් අරගෙන ඇප්ලයි කරන මසාජ් කරා නම් ටික වෙලාවක් එහෙම තමයිනේ ඔයිල් කරන්නේ කොණ්ඩේ කියලා. ඒ වුණාට සමහර වෙලාවට අපි කොච්චර මුදලක් දීලා තියෙන හොඳම ඔයිල් එක ගත්තත් ඒක හරි විදිහට ඇප්ලයි කරේ නැත්තම් ඒකෙන් හොඳ රිසල්ට්ස් ගන්න බැරි වෙනවා. සාමාන්‍ය ස්කින් කෙයාර් ප්‍රොඩක්ට් එකක් වුණත් එහෙමයි. සමහරවිට අපි ලොකු ගණන් දීලා ප්‍රොඩක්ට්ස් ගන්න ඒත් හරි විදිහට ඇප්ලයි කරන්නේ නැති නිසා ඒකෙන් හොඳ ප්‍රතිඵල ගන්න බැරි වෙනවා. ඉතින් අපි පාවිච්චි කරන ප්‍රොඩක්ට් එක වගේම අපි ඒක පාවිච්චි කරන විදිහත් ගොඩක් වැදගත් හොඳ රිසල්ට්ස් අරගන්න. හොඳ දිග ලස්සන හොඳ වොලියුම් එකක් තියෙන කොණ්ඩයක් ඕන නම් ඒ වගේම තමයි කොණ්ඩේ සමහරවිට යන ඒවා කොණ්ඩේ පැලෙනවා ඒ වගේම කොණ්ඩේ ඩ්‍රයි වැඩි ෆ්‍රිසි වෙනවා මේ හැම දෙයකම හොඳම ට්‍රීට්මන්ට් එක තමයි ඔයිල් ට්‍රීට්මන්ට් එක. ඉතින් ඒක හරි විදිහට කරන එක ගොඩාක් වැදගත්. අමාරු නෑ හරිම පුංචි දේවල් ටිකක් තමයි කරන්න තියෙන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන ආවිල්ලා තියෙන්නේ වෙන අයගෙන් මම ඉගෙන ගත්ත hair oiling tips ඒ වගේම මට වැඩ කරපු hair oiling tips. Basically මගේ hair oiling routine එක එහෙම නැත්නම් මගේ hair oiling tips තමයි අද මම වීඩියෝ එකකින් share කරන්නේ. ඉතින් ඉක්මනට මතක් කරන්නම් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් අමතක නොකර මගේ channel එක subscribe කරලා bell icon එක click කරන්න කියලා. ඉතින් අපි කොණ්ඩේ ඔයිල් කරනකොට කරන්න ඕන වැදගත්ම සහ විශේෂම දේ තමයි හොඳ ඔයිල් එකක් තෝරගන්න එක. ඉතින් ඔයාගේ hair needs වලට අනුව ඔයාගේ කොණ්ඩේ ස්වභාවය අනුව හොඳ ඔයිල් එකක් තෝරගන්න එක ගොඩක් වැදගත්. මම පාවිච්චි කරන්නේ මම ගෙදර හදාගන්න මට ගැළපෙන විදිහේ ඔයිල් එකක්. ඉතින් මේ ඔයිල් එක හදාගන්න විදිහ ගැන වීඩියෝ එකක් මම ගිය සතියේ දාලා තිනවා. ඉතින් ඒකේ link එකක් මම පහළ description box එකේ දාන්නම්. මම අද පාවිච්චි කරන්නේ මේ ඔයිල් එක. ඉතින් ඔයාලට ගැළපෙන විදිහේ එක්ක මේ ඔයිල් එක නැතත් වෙන ඔයාලට ගැළපෙන විදිහේ ඔයිල් එකක් හොඳ ඔයිල් එකක් තෝරගන්න එක තමයි පළවෙනිම ස්ටෙප් එක සහ වැදගත්ම ස්ටෙප් එක. මම මේකේ මේ වගේ වීදුරු බොටල් එකක තමයි මම ඔයිල් එක ස්ටෝර් කරලා තියෙන්නේ. ඒ වුණාට මම අද දවසට මම පාවිච්චි කරන්න ඕන ඔයිල් ටික විතරක් මේ වගේ පොඩි ස්ප්‍රේ බොටල් එකකට දාගන්නවා. ඒක මට ලේසි කොණ්ඩේට ඇප්ලයි කරනකොට මම පෙන්නන්නම් ඒක කොහොමද මට ලේසි වෙන්නේ කියලා. ඉතින් ඒ නිසා මම හැමදාම කරන්නේ මේ විදිහට පුංචි බොටල් එකකට මේ ඔයිල් ටික දාලා තමයි පාවිච්චි කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් නම් ඔයාලට මේ ඔයිල් ඔයාලා අද දවසට පාවිච්චි කරන ඔයිල් ටික ඩබල් බොයිල් කරගන්න පුළුවන්. පොඩි භාජනයක් අරගෙන ඒකට ඔයාලට ඕන ඔයිල් ටික දාලා ඒක ටිකක් ලොකු උණු වතුර තියෙන භාජනයකට උඩින් තියලා ඩබල් බොයිල් කරගන්න පුළුවන්. එතකොට ඔයාලට ඇඟිල්ල දාලා බලන්න පුළුවන් මේකේ ඇති වෙන තරමට රත් වෙලාද කියලා. සාමාන්‍යයෙන් ඇඟිල්ල දාගන්න පුළුවන් තරම රත් වුණාම හොඳටම ඇති. එහෙම නැත්නම් ඔළුවයි අතයි කොම් පිච්චෙයි. එහෙම කරන්න එපා. මම කරන්නේ ඔයිල් කරන්න පැයකට විතර කලින් මේ ග්ලාස් බොටල් එක ගිහිල්ලා අවුව තියෙන තැනකින් තියලා තිනවා වින්ඩෝ එක ජනේලයක් ගාව හරි බල්කනි එකකින් හරි තියලා තිනවා පොඩ පැයක් විතර. එතකොට මේක හොඳට රත් වෙනවා. ඉතින් ඒ ගානට රත් වෙනවාම ඇති. ඉතින් ඊට පස්සේ තමයි මම පාවිච්චි කරන්න පටන් ගන්නෙ. මම මුලින්ම මේ විදිහට කොණ්ඩේ දෙහා ගන්නවා. මම කොණ්ඩේ සෙක්ෂන් කර ගන්නවා. එතකොට DC කොණ්ඩේ ඔයිල් එක ඇප්ලයි කරන්න මේ විදිහට කොණ්ඩේ පොඩ්ඩක් අරගෙන ඉතුරු ටික මේ විදිහට ඊට පස්සේ මේ විදිහට චුට්ටක් කොණ්ඩේ මේ වගේ ක්ලිප් එකක් අරගෙන ක්ලිප් කරගන්නවා. ඉතින් මම දැන් කරන්නේ මේ විදිහට ඔයිල් කරගන්නවා මේ විදිහට. මේ විදිහට ස්කැල්ප් එකට තමයි ගාගන්නේ. ස්කැල්ප් එකේ ටික දාගත්ත නිසා මම දැන් මේ විදිහට කොණ්ඩේ ලෙන්ත් එකෙත් මේ විදිහට ගා ගන්නවා ඔයිල් එක. ඔයාලගේ කොණ්ඩේ පැලෙනවා නම් ඔයාලට කොණ්ඩේ අගට ටිකක් වැඩිපුර ඔයිල් දාගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලා කොණ්ඩේ අග පැලෙන කෙනෙක් නම් ඔයාගේ කොණ්ඩේ අග පැලෙනවා නම් ඒකට කරන්න පුළුවන් චුටි tips and tricks ගැන වෙනම වීඩියෝ එකක් මම කරලා තියෙනවා. ඒකත් බලන්න. ඉතින් කොණ්ඩේ ගැන කොණ්ඩේ පරිස්සමට තියාගන්න හොඳට තියාගන්න වීඩියෝස් කීපයක්ම මම කරලා තියෙනවා. ඉතින් මගේ channel එකට ගිහිල්ලා ඒකේ hair care කියන playlist එකට ගිහිල්ලා ඔයාලට මේ වීඩියෝස් බලන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට කොණ්ඩේ හොඳටම නිකන් තෙමිලා වගේ වෙනකන් කොණ්ඩේ හොඳට ඔයිල් කරගන්නවා. මම සාමාන්‍යයෙන් හොඳට heavy treatment එකක් කරනවා ඔයිල් කරනකොට. මොකද අපි සතියේ සැරේයි මම මේක කරන්නේ. ඒ නිසා මම හොඳට ඔයිල් කරන දවසට මම ටිකක් වැඩිපුර ඔයිල් කරලා හොඳට කොණ්ඩේ treat කරනවා. අර section එකට එකතු කරගන්නවා මේ විදිහට. මම කලින් කළා වගේ මේ කොණ්ඩේ හොඳට ඔයිල් කරගන්නවා.
මම මුළු කොණ්ඩෙටම සහ ස්කැල්ප් එකට මම අර කලින් පෙන්නපු විදිහට ඔයිල් ඇප්ලයි කරගන්නවා. ඉතින් මම මේ පෙන්නපු විදිහට ඔක්කොම ස්කැල්ප් එකේ කොණ්ඩේ හැමතැනම මුළු කොණ්ඩෙම මේ විදිහට ඔයිල් කරගත්තා. දැන් අපි කරන්න යන්නේ කොණ්ඩේ මසාජ් කරන විදිහ. වගේ ෆින්ගර් ටිප්ස් අරගෙන හොඳට කොණ්ඩේ මේ විදිහට පිටිපස්සට පීරනවා වගේ මසාජ් කරන්න විනාඩි 2ක් විතර. ඉතින් ලොකු ප්‍රෙෂර් එකක් ඕනේ නැහැ. කොණ්ඩේට සාමාන්‍ය විදිහට අපිට ඔළුවට දැනෙන තරමට මසාජ් කරා නම් ඇති. මේ විදිහට විනාඩි 2ක් විතර හොඳට මසාජ් කරලා ඉවරනාට පස්සේ මේ විදිහට කොණ්ඩේ වැඩි ගැට වෙන්නේ නැති වෙන විදිහට මේ විදිහට තව විනාඩි 2ක් විතර කොණ්ඩේ මසාජ් කරගන්න. ඔයාට පුළුවන් පොඩි ටවල් එකක් අරගෙන ඒක උණු වතුරේ චුට්ටක් දාලා මිරිකල වතුර හොඳට ගියාට පස්සේ ඒක අරගෙන හොඳට පොඩ්ඩක් ඔළුව විනාඩි 10ක් විතර ටිකක් කවර් කරගෙන ඉන්න. ඒක උදා වෙනවා අපේ ඔළුවට මේ ඔයිල්ස් හොඳට පැනට්‍රේට් වෙන්න. මම සාමාන්‍යයෙන් හොට් ටවල් ට්‍රීට්මන්ට් එක කරන් පාවිච්චි කරන්නේ. මේක මගේ පරණ මයික්‍රෝ ෆයිබර් ටවල් එකක්. මේක උණු වතුරේ චුට්ටක් දාලා තියලා මේ විදිහට හොඳට අතේ තියාගන්න පුළුවන් තරමට නිවුනහම තමයි පාවිච්චි කරන්න ඕනේ. චූටි රස්නියක් තිබුණාම ඇති නැත්තම් කොණ්ඩේ පිච්චෙයි. ඉතින් මම මේකෙන් කොණ්ඩේ කවර් කරගෙන විනාඩි 10ක් විතර ඉන්නවා. ඉතින් කොණ්ඩේ මේ විදිහට විනාඩි 10ක් විතර කවර් කරගෙන ඉඳලා මම මේක අයින් කරනවා. අයින් කරලා ඔයා කැමති නම් පැය දෙකක් විතර මේක තියලා ඔයාට වොෂ් ඔෆ් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට ඕවර්නයිට් තියන්නත් පුළුවන්. එහෙම පුළුවන් නම් ගොඩක් හොඳයි. ඉතින් මම සාමාන්‍යයෙන් ඕවර්නයිට් තියනවා. සැටර්ඩේ මේක කරොත් සන්ඩේ උදේට තමයි වොෂ් ඔෆ් කරන්නේ. එහෙම නැත්නම් ඔයාට එහෙම අන්කම්ෆර්ටබල් නම් අඩුම තරමේ පැය දෙකක්වත් තියලා මේක හොදලා අයින් කරන්න. ඒ වගේම තමයි මේ පැය දෙක ඇතුළත කාලයේදී අනිවාර්යයෙන්ම මේක ඔයිල් කරලා මේ මයික්‍රෝ ෆයිබර් ටවල් එක ගලවපු ගමන්ම ගිහිල්ලා හොඳට මූණ සෝද ගන්න. එහෙම නැත්නම් මේ ඔයිල්ස් ඔක්කොම ඔළුවේ දිගේ මූණට එන්න පුළුවන්. ඇවිල්ලා ඒ වටේ පිම්පල්ස් එහෙම එන්න පුළුවන්. ඒ නිසා මූණ හොඳට ක්ලීන් කරගන්න, ඔයිල්ස් ටික අයින් කරගන්න. ඉතින් මම කලින් කිව්වා වගේ ඔයාලා කොණ්ඩේට කැමති කෙනෙක් වැවෙනවට කොණ්ඩේ වවා ගන්න කැමති කෙනෙක් නෑ. ඒ වගේ හොයන කෙනෙක් නම් ගිහිල්ලා මගේ ප්ලේලිස්ට් එක බලන්න. මගේ ප්ලේලිස්ට් වල තියෙනවා hair care කියලා වීඩියෝ සීරීස් එකක්. ඉතින් ඒක ගිහින් බලන්න. ඉතින් මම හිතනවා ඔයාලා අද වීඩියෝ එකට කැමති වෙන්නේ නැති, ඔයාලා ගන්න දේවල් තියෙන්නේ නැති කියලා. ඔයාලා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් invite කරන මගේ channel එක subscribe කරලා bell icon එක click කරන්න කියලා.